Hi guys, ඉතින් ඔන්න අදත් එහෙනම් මගේ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලන් සියලු දෙනාම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම ඕගොල්ලන්ට review කරන්න ගෙනල්ලා තියෙන්නේ මෙන්න මේ VIVO Y12s smartphone එක. ඉතින් ඕගොල්ලන්ට මේ smartphone එක ශ්‍රී ලංකාව තුල රුපියල් 27000ත් 29000ත් අතර මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මට මේ smartphone එක ලබා දුන්නේ මහරගම Style Mobile Shop එකෙන්. ඉතින් ඕගොල්ලන්ට මේ smartphone එක ඒගොල්ලන්ගෙනුත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි වීඩියෝ එකට යන්න කලින් ඕගොල්ලන්ම තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරන්න. අපි එහෙනම් වැඩි වෙලා ගන්න නැතුව යන් එහෙනම් අද වීඩියෝ එකට. හරි අපි එහෙනම් දැන් මුලින්ම මෙන්න මේ VIVO Y12s smartphone එක unbox කරලා එමු. ඉතින් අපි එහෙනම් දැන් බලමු මේ smartphone එක unbox කරද්දී අපිට මොනවාද බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ smartphone එක unbox කරද්දී අපිට මේ smartphone එකට අමතරව charging brick එක, charging cable එක, ඒ වගේම තමයි අපිට sim removal tool එක, ඊට අමතරව අපිට user manual එක සහ අපිට back cover එකක් තමයි මේ smartphone එක unbox කරද්දී බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි අපි එහෙනම් දැන් මුලින්ම මෙන්න මේ VIVO Y12s smartphone එකේ තියෙන appearance එක ගැන කතා කරලා ඉමු. ඉතින් මම මුලින්ම මේ smartphone එකේ back side එකේ ඉඳලම කතා කරන්න පටන් ගන්නම්. ඉතින් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ smartphone එකේ back side එක බලපු ගමන්ම ලස්සන glossy finish එකක් තියෙනවා. ඒ වගේම තමයි අපිට මේ smartphone එකේ ඉහළම dual camera setup එකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි ඒ සම්බන්ධයෙන් මේ වීඩියෝ එකේ ඉස්සරහට කතා කරමු. ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ smartphone එකේ ඉහළම ෆ්ලෑෂ්ලයිට් එක වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ බැක් සයිඩ් එකේ පහළට වෙන්න VIVO ලෝගෝ එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ දකුණු පස බලද්දි බලා ගන්න පුළුවන් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන පවර් බටන් එක වගේම වොලියම් රොක එක පිහිටලා තියෙනවා. ඉතින් අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන පවර් බටන් එකෙම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ෆින්ගර්ප්‍රින්ට් සෙන්සර් එකත් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි ඕගොල්ලන්ට මේ ස්මාර්ට්ෆෝන් එකේ වම් පස ඩුවල් සිම් ස්ලොට් එක බලා ගන්න පුළුවන්. ඒත් එක්කම මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටස බලද්දී අපිට මේන් ස්පීකර් එක, ඒ වගේම තමයි charging port එක, මේන් මයික්‍රොෆෝන් එක වගේම 3.5mm audio port එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එකේ පහළ කොටසේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට පස්සේ මම කතා කරන්න කැමති මෙන්න මේ VIVO Y12s smartphone එකේ තියෙන body එක ගැන. ඉතින් අපිට මේ smartphone එකේදී plastic back එකක්, ඒ වගේම තමයි glass front එකක් සහ plastic frame එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මෙන්න මේ VIVO Y12s smartphone එක RAM 191ක බරකින් යුක්ත වෙන විදිහට තමයි මේ smartphone එක නිර්මාණය කරලා තියෙන්නේ. හරි ඉතින් ඊට පස්සේ මම කතා කරන්න කැමති මෙන්න මේ VIVO Y12s smartphone එකේ තියෙන display එක ගැන. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට අඟල් 6.5 එකක විශාලත්වයකින් යුක්ත වෙන IPS LCD ඩිස්ප්ලේ එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ රෙසලූෂන්ස් ගැන කතා කරද්දී අපිට 720ත් 1600ත් අතර පික්සල් ප්‍රමාණයක් මේ ස්මාර්ට්ෆෝන් එකේ බලා ගන්න පුළුවන්. ඊට අමතරව අපිට 181.6ක screen to body ratio එකක් එක්ක අපිට 270ක PPI density එකකුත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපිට මෙන්න මේ VIVO Y12s ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එකේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන් උනේ. ඉතින් මම මේ ස්මාර්ට්ෆෝන් එක ආසන්න වශයෙන් සති දෙකක් වගේ එක්ස්පීරියන්ස් කරා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක මම ඉන්ඩෝ අවුට්ඩෝ ඒ වගේම තමයි ගේම් ප්ලේ කරද්දි කිසිම අවුලක් නැතුව සාමාන්‍ය විදිහට මට මේ ස්මාර්ට්ෆෝන් එක යූස් කරන්න පුළුවන් වුණා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරන කවුරු හරි මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන්ම ඔයාගේ යූසර් එක්ස්පීරියන්ස් එකත් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් ඊට පස්සේ මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්ලැට්ෆෝම්ස් ගැන. ඉතින් මේකෙදි අපිට Fun Touch 11 උඩ රන් වෙන Android 10 OS එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී MediaTek Helio P35 කියන chipset එක වගේම PowerVR GE8320 කියන GPU එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා.
හරි ඉතිං ඊට පස්සම කතා කරන්න කැමති මෙන්න මේ VIVO Y12s කිනි ස්මාර්ට් ෆෝන් එකේ තියෙන මෙමරියක් ගැන. ඉතිං මේකෙදි අපිට micro SD card slot එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතිං ඕගලන්ට මෙන්න මේ VIVO Y12s කිනි ස්මාර්ට් ෆෝන් එක 32GB internal storage එකක් එක්ක එන 3GB RAM එකක් තියෙන එක version එකක් බලාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට 32GB internal storage එකක් එක්ක එන 4GB RAM එකක් තියෙන එක version එකක් වගේම අපිට 128GB internal ස්ටෝරේජ් එකක් එක්ක එන 4GB RAM එකක් තියෙන තව version එකකුත් අපිට මෙන්න මේ VIVO Y12s කිනි ස්මාර්ට් ෆෝන් එකේදී බලා ගන්න පුළුවන්. හරි ඉතිං ඊට පස්සම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ගොඩක් දෙනෙක් ස්මාර්ට් ෆෝන් එක අතර ගත්තම වැඩියෙන්ම යූස් කරන ෆීචර් එකක් ගැන. ඒ තමයි ස්මාර්ට් ෆෝන් එකක තියෙන මේන් කැමරා සෙටප් එක. ඉතින් මම කලින් කිව්වා වගේම අපිට මෙන්න මේ VIVO Y12s කිනි ස්මාර්ට් ෆෝන් එකේදී ඩුවල් කැමරා සෙටප් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ කියන්නේ අපිට මේ ස්මාර්ට් ෆෝන් එකේදී කැමරා ලෙන්සස් දෙකක් බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි එහෙනම් දැන් වැඩි වෙලා ගන්න නැතුව ඒ කියන්නේ එකින් එක කතා කරමු. පළවෙනියටම අපිට 13 megapixel f2.2 aperture එකක් තියෙන wide lens එකක් බලාගන්න පුළුවන්. දෙවනියට අපිට 2 megapixel f2.4 aperture එකක් තියෙන depth sensor එකක් තමයි බලාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ main camera එකේ features ගැන කතා කරද්දී අපිට LED flash පහසුකම වගේම panorama පහසුකමත් බලාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේ ස්මාර්ට්ෆෝන් එකේ main camera එකෙන් වීඩියෝ එකක් capture කරද්දී 1080p resolution වලින් 30fps දක්වා වීඩියෝ එකකුත් capture කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතිං ඊට පස්සම කතා කරන්න යන්නේ මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන සෙල්ෆි කැමරා එක ගැන. ඉතින් මේ ස්මාර්ට් ෆෝන් එකේදී අපිට 8 megapixel f1.8 aperture එකක් තියෙන wide lens එකක් තමයි මේ ස්මාර්ට් ෆෝන් එකේ සෙල්ෆි කැමරා එකේදී බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේ ස්මාර්ට් ෆෝන් එකේ සෙල්ෆි කැමරා එකෙන් වීඩියෝ එකක් capture කරද්දී 1080p resolution වලින් 30fps දක්වා වීඩියෝ එකක් capture කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි අපිට මෙන්න මේ VIVO Y12s කිනි ස්මාර්ට් ෆෝන් එකේ මේන් කැමරා සෙටප් එකේ විස්තර බලා ගන්න පුළුවන්නේ. ඉතින් ඕගලන්ට දැන් බලා ගන්න පුළුවන් මම මේ ස්මාර්ට් ෆෝන් එකෙන් කැප්චර් කරගත්ත ෆොටෝස් කිහිපයක්. ඉතින් ඕගලන්ට මෙන්න මේ පේන විදිහට තමයි ඒ ෆොටෝස් ටික බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි අපි එහෙනම් දැන් කතා කරමු මෙන්න මේ VIVO Y12s කිනි ස්මාර්ට් ෆෝන් එකේ තියෙන sensors ගැන. ඉතින් මම කලින් කිව්වා වගේම අපිට මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන fingerprint sensor එක බලා ගන්න පුළුවන් වෙන්නේ මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන power button එකේම තමයි. ඉතින් ඒ කියන්නේ අපිට මේ ස්මාර්ට් ෆෝන් එකේදී side mount fingerprint sensor එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ වගේම තමයි අපිට මේ ස්මාර්ට් ෆෝන් එකේ sensors විදියට accelerometer එක, proximity එක සහ compass එකත් බලා ගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතිං මන් දැන් කතා කරන්න යන්නේ මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන බැටරි එක ගැන. ඉතින් අපිට මෙන්න මේ VIVO Y12s කියන ස්මාර්ට් ෆෝන් එකේදී මිලියම් හව 5000ක බැටරි එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මං හිතනවා මේ ස්මාර්ට් ෆෝන් එකේ මුදලට සාපේක්ෂව මේ ස්මාර්ට් ෆෝන් එකේ තියෙන බැටරි එක ගොඩක්ම හොඳ මට්ටමක තියෙනවා කියලා. ඉතින් අවසාන වශයෙන් ඔයගලන්ට මෙන්න මේ VIVO Y12s කියන ස්මාර්ට් ෆෝන් එක black සහ blue කියන කලර්ස් දෙකෙන්ම මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක සඳහා ස්පොන්සර් කරේ මහරගම ස්ටයිල් මොබයිල් ආයතනය. ඉතින් ඕගොල්ලන්ට මේ ස්මාර්ට් ෆෝන් එක ඒගොල්ලන්ගෙනුත් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ආසන්න වශයෙන් ඕගොල්ලන්ට මේ ස්මාර්ට් ෆෝන් එක ශ්‍රී ලංකාව තුළ රුපියල් 27000ත් 29000ත් අතර මුදලකට මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඕගොල්ලන් මොකද හිතන්නේ මෙන්න මේ VIVO Y12s කියන ස්මාර්ට් ෆෝන් එක ගැන? ඉතින් ඕගොල්ලන්ගේ අදහසුත් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒ වගේම තමයි ඕගොල්ලන් මාව තාම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එකත් click කරන්න. ඉතින් අදට මගේ review එක ඉවර වෙනවා. next review එකෙන් ආයිත් හම්බෙමු.